ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් අපිත් එක්ක අද අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් මුලින්ම ඔයාලා කරන්න ඕනේ මේ පාඩමට කලින් අපේ මේ වැඩසටහනේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් මේ වෙනකන් කරපු හැම පාඩමකම ලින්ක්ස් ටික පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඉතින් හැම සතියෙම මම ඔයාලට පොඩි වාක්‍ය ටිකක් කියලා දෙනවා. පොඩි දෙබස් ටිකක් කියලා දෙනවා. ඒ වගේම පොඩි වාක්‍ය ටිකක් අදත් මම ඔයාලට කියලා දෙනවා. අපි එහෙනම් වැඩි වෙලා ගන්නේ නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. ඉතින් අද මුල්ම වාක්‍ය තමයි Amma I'm going to have a shower. Amma I'm going to have a shower. ඒ කියන්නේ මොකද්ද? අම්මේ මම නාන්න යනවා. Amma I'm going to have a shower. ඉතින් මේ have a shower කියන්නේ නානවට. අපෝසරයක් අපි බලමු. Amma I'm going to have a shower. Amma I'm going to have a shower. අම්මේ මම නාන්න යනවා. ඉතින් මේ වාක්‍ය ගොඩක් ලේසි. අපි බලමු ඊට පස්සේ කියනවා please wash your body. Please wash your body. ඒ කියන්නේ මොකද්ද? ඇඟ හොද ගන්න. අපි බලමු please wash your body. ඒ කියන්නේ කරුණාකරලා ඔයාගේ ඇඟ හොද ගන්න. Please wash your body. ඔයාගේ ඇඟ හොද ගන්න. ඊට පස්සේ අපි බලමු ඊළඟ වාක්‍ය තමයි okay amma I'll wash my body. Okay amma I'll wash my body. ඒ කියන්නේ මොකද්ද? හරි අම්මේ මම ඇඟ හොද ගන්නම්. Okay amma හරි අම්මා I'll wash my body. ඒ කියන්නේ මම මගේ ඇඟ හොද ගන්නම්. I will කියන එක තමයි මේ කෙටියෙන් I'll කියලා තියෙන්නේ. අපව බලමු. Okay අම්මා I'll wash my body. ඒ කියන්නේ මොකද? හරි අම්මා මම ඇඟ හොද ගන්නම්. ඊළඟ එක බලමු. Yesterday you had cough. That's why. අපව බලන්න. Yesterday you had cough. That's why. ඒ කියන්නේ මොකද්ද? ඊයේ ඔයාට කැස්ස තිබ්බනේ. ඒකයි. Yesterday ඒ කියන්නේ ඊයේ you had cough. cough කියන්නේ කැස්ස. You had cough කිව්වම ඔයාට කැස්ස තිබ්බා. That's why කියන්නේ ඒකයි. මේ විදිහට කඩ වාක්‍ය තේරුම් ගද්දී ඔයාලට ඕනම දිග වාක්‍යයක් වුණත් ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒකයි මම ඔයාලට මෙහෙම වචනෙන් වචනේ කියලා දෙන්නේ. අපි ආපහු බලමු. Yesterday you had cough. That's why. Yesterday you had cough. That's why. ඊයේ ඔයාට කැස්ස තිබ්බා. ඒකයි. Yesterday you had cough. That's why. ඊයේ ඔයාට කැස්ස තිබ්බා. ඒකයි. ඊළඟ වාක්‍යයත් අපි මෙහෙමම බලමු. Amma, where's my toothbrush? Amma, where's my toothbrush? ඒ කියන්නේ මොකද්ද? අම්මා මගේ බුරුසුව කෝ? Amma, where's my toothbrush? Where is my toothbrush කියන එක තමයි මේ where's my toothbrush කියලා කෙටියෙන් අහලා තියෙන්නේ. එහෙනම් toothbrush කියලා කියන්නේ බුරුසුවට. ආපහු බලමු. අම්මා where's my toothbrush? ඒ කියන්නේ මොකද්ද? අම්මා මගේ බුරුසුව කෝ? ඊළඟ එක අපි බලමු. I think it's on the washing machine. I think it's on the washing machine. අපව බලන්න. I think it's on the washing machine. ඒ කියන්නේ මොකද්ද? මම හිතන්නේ ඒක washing machine එක උඩ. I think මම හිතන්නේ it is on the washing machine. ඒ කියන්නේ ඒක washing machine එක උඩ. It is on the washing machine තමයි අපි මේ කෙටියෙන් කියන්නේ it's on the washing machine කියලා. On the washing machine ඒ කියන්නේ washing machine එක උඩ. On කියන්නේ උඩ. එහෙනම් on the washing machine කිව්වම washing machine එක උඩ කියලා තමයි මේ කියලා තියෙන්නේ. අපව බලමු. I think it's on the washing machine. ඒ කියන්නේ මම හිතන්නේ ඒක washing machine එක උඩ. ඊළඟ වාක්‍ය බලමු. Thanks. I'll find it. Thanks. I'll find it. ඒ කියන්නේ මොකද්ද? ස්තුතියි මම ඒක හොයා ගන්නම්. I will find it කියන එක තමයි මේ I'll find it කියලා කෙටියෙන් කියන්නේ. Thanks. එහෙම නැත්නම් අපිට thank you කියන්න පුළුවන්. Thanks a lot කියන්න පුළුවන්. ඒ වගේ කැමති දෙයක් මෙහෙම ස්තුතියි කියද්දී අපිට කියන්න පුළුවන්. මේ වාක්‍යය තියෙන්නේ කොහොමද? Thanks. I'll find it. ඒ කියන්නේ ස්තුතියි මම ඒක හොයා ගන්නම්. ඉතින් මේ වාක්‍ය ඔක්කොම ගොඩක් ලේසි ඒවා තියෙන්නේ. ඊළඟ එක තමයි there is no soap in the bathroom. අපහු බලන්න. There is no soap in the bathroom. ඒ කියන්නේ මොකද්ද? bathroom එකේ සබන් නැහැනේ. There is no soap. There is no soap in the bathroom. ඒ කියන්නේ bathroom එකේ සබන් නැහැනේ. There is no soap කියන්නේ එහෙනම් සබන් නැහැ කියන එක. අපහු සරයක් බලමු අපි. There is no soap in the bathroom. ඒ කියන්නේ bathroom එකේ සබන් නැහැ කියලා තමයි මේකෙන් කියලා තියෙන්නේ. ඒ වාක්‍යයත් ලේසි. මම හිතනවා ඔයාලට මේව තේරෙනවා ඇති කියලා මම කියලා දෙන දේවල්. අපි බලමු ඊට පස්සේ කියනවා I'll give you a new one. I'll give you a new one. ඒ කියන්නේ මොකද්ද? මම ඔයාට
අලුත් එකක් දෙන්නම්. I will give you a new one කියන එක තමයි මේ I'll give you a new one කියලා කියන්නේ. I'll give you ඒ කියන්නේ මම ඔයාට දෙන්නම් a new one. a new one ඒ කියන්නේ අලුත් එකක්. එහෙනම් a new one කියන්නේ අලුත් එකක්. අපහු බලන්න I'll give you a new one ඒ කියන්නේ මම ඔයාට අලුත් එකක් දෙන්නම්. ඊළඟ එක බලමු. Here a new piece of soap. Here a new piece of soap. ඒ කියන්නේ මොකද්ද? මෙන්න අලුත් සබන් කෑල්ලක්. here කියලා කියන්නේ මෙන්න. මෙන්න කියලා දෙන්නේ අපි. අන්න ඒ වගේ වෙලාවට මේ here කියලා කියන්න පුළුවන්. Here a new piece of soap. ඒ කියන්නේ මෙන්න අලුත් සබන් කෑල්ලක්. ඉතින් ඒකත් ගොඩක් ලේසි වාක්‍යයක්. එහෙනම් අද අපේ අන්තිම වාක්‍යය තමයි It smells great. It smells great. ඒ කියන්නේ මොකද්ද? ඒක ගොඩක් සුවඳයි. It smells great. ඒ කියන්නේ ඒක ගොඩක් සුවඳයි. Smell කියන්නේ සුවඳ. ඉතින් මෙතනදී තියෙන smells කියලා ඇයි ඒ smells කියලා තියෙන්නේ? it කියලා තමයි මුලින්ම තියෙන්නේ. එහෙනම් it කියන්නේ මොකද්ද? ඒක. ඉතින් ඒක නිසා තමයි මේ smell කියන්නේ නැතුව smells කියලා කිව්වේ. මොකද ඒක කියන්නේ එකයි. එකක් නම් අපි ක්‍රියාපදයට s එක එකතු කරන්න ඕනේ. අන්න ඒක නිසා තමයි smell කියන්නේ නැතුව smells කියලා තියෙන්නේ. It smells great. ඒ කියන්නේ ඒක ගොඩක් සුවඳයි. ඉතින් මම හිතනවා අද පාඩමෙන් ඔයාලා ගොඩක් අලුත් වචන, අලුත් දේවල්, අලුත් වාක්‍ය කියන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න ඇති. මම හිතනවා මම මේ කියලා දුන්න දේවල් ටික ඔයාලට හොඳට තේරෙනවා ඇති කියලා. මොකද මම හැම වචනයක්ම ඔයාලට පැහැදිලි කරලා කියලා දෙනවා. ඉතින් මේ වචනෙන් වචන කියලා දෙන්නේ මුලින්ම ඔයාලා මේක හරියට තේරුම් අරගෙන තමයි පොඩි කට්ටියට කියලා දෙන්න ඕනේ. ඉතින් ඔයාලට තේරුම් කරවන්න තමයි මම මේ විදිහට ගොඩක් පොඩි විදිහට කියලා දෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔයාලා පොඩි අයටත් කියලා දෙන්න ඕනේ. මොකද එක දිගට වාක්‍යයක් කියලා දුන්නා කියලා එයාලට ඒක තේරෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා වචනෙන් වචන තමයි අපි එයාලට තේරුම් කරවන්න ඕනේ. ඉතින් ඒ විදිහට තමයි මම ඔයාලටත් කියලා දෙන්නේ. මේ විදිහටම තමයි ඔයාලා පොඩි කට්ටියටත් කියලා දෙන්න ඕනේ. ඉතින් එහෙනම් මම හැමදාම කියනවා වගේ මුලින්ම ඔයාලා මේ ටික හරියට පුරුදු වෙන්න. ඊට පස්සේ එයාලත් එක්ක මේ දේවල් පුරුදු වෙන්න. මේවා කටපාඩම් කරන්න යන්න එපා. ඔයාලා කරන්න තියෙන මේ දේවල් එයාලත් එක්ක ගෙදර ඉන්න වෙලාවට, නිකන් ඉන්න වෙලාවට එයාලට ඇහෙන්න කියන්න එයාලත් එක්ක පුරුදු වෙන එක තමයි ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් ওই වාක්‍ය ටික තමයි ඔයාලට මේ සතියේදී පුරුදු වෙන්න තියෙන්නේ. මම හිතනවා මේ ටික හොඳට තේරෙන්නේ නැති කියලා, හොඳට පැහැදිලි ඇති කියලා. ඉතින් පොඩි වාක්‍ය ටිකක් තියෙන්නේ. හොඳට පුරුදු වෙලා පොඩි අයටත් ඒ ටික හරියට කියලා දෙන්න. අපි එහෙනම් ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.